ආයුබෝවන් කියලා හැමෝම අදත් ආදරෙන් පිළිගන්නවා ගොඩ කාලයකට පස්සේ. ඔයගොල්ලන්ට වටින්න අපි අදත් ගෙයක් අරන් ඇවිල්ලා තියෙනවා. ලක්ෂ 75යි මේ ගෙට කියන්නේ. ගම්පහ ගණයේ මුල්ලෙන් පර්චේස් 12ක සම්පූර්ණ ඉඩමත් එක්ක පදිංචියට ඉතාම සුදුසු නිවසක්. ගම්පහ එතකොට ගණයේ මුල්ල බුලුහැවට ස්ටේෂන් එකට පොලිසිය ඉස්කෝල ඔක්කොටම ඉතාම ආසන්නයි. පර්චේස් 12 අපි ඉස්සෙල්ලා කිව්වා. ඉඩම ගේ ඇතුළේ දර්ශන ඔයගොල්ලන්ට පේන්නේ. ඉඩම ගත්තොත් රම්බුටන් දොඩම් අඹ වගේ වටිනා පළතුරු ගස් සහ අනිකුත් ගස් සහිතයි. නිවසට අඩි 10 පාර තියෙනවා. තව අඩි 8ක පාරකුත් තියෙනවා. වර්ග අඩි 1540ක විතර ගෙයක් මේ. කාමර 4යි නාන කාමරයක් තියෙනවා. ඉතින් ඔය පේන්නේ විසිත්ත කාමර සාලේ ඔය. ඉදිරිපස වරන්ඩාව තියෙනවා. ගේට්ටු දාලා තියෙන්නේ. ඉතාම හොඳ පරිසරයක පිහිටි ගෙයක් මේක. සින්නක්කර ඔප්පු සහිතයි. ඉතින් මේ නිවසේ ඔය විකුණුම්කරුගේ නම්බර් එක තමයි ඔය දිස් වෙන්නේ. ඒ නම්බරයට කතා කරන්න ලක්ෂ 75යි කියන්නේ ගණේමුල්ල බුලුගහගොඩ. ඉතින් බුලුගහගොඩ කිව්වම ඔයගොල්ලෝ දන්නවා කෝච්චි වලින් ප්‍රවාහන පහසුකම් සපයා ගැනීම ඉතාම පහසුකම් සහිතයි. ඉතින් වටින්න ගෙයක් මේක බලන්න ඔය නම්බර් එකට කතා කරලා මිල ගණන් සාකච්ඡා කරන්න. අපේ channel එකේ තවත් ගෙවල් පළ වෙන්න නියමිතයි ගොඩක්. අපේ channel එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. වටින්න ගෙවල්, වටින්න දේපොළ ලැබුණු සැනින් අපි අපේ channel එකේ පළ කරනවා. ඉතින් මේ ගේ විස්තර නැවතත් මේ විදිහට ඔයගොල්ලන් දකින්න පුළුවන්. විස්තර බලලා මේ නම්බර්ස් වල කතා කරලා ඔයගොල්ලන් මිල ගණන් සාකච්ඡා කරගන්න. ඉතින් ඔයගොල්ලන්ට විකුණන්න තියෙන ගෙවල් තියෙනවා නම් අපේ channel එකේ පළ කරගැනීමේ හැකියාව තියෙනවා. අපිට WhatsApp එකක් දාන්න විස්තර කතා කරන්න. ගොඩක් ස්තුතියි හැමෝටම එනවා.